guys, this is Random Studio. එල්ගේ YouTube channel එකේ ඉතින් අද මම කතා කරන්න යන්නේ Asus VivoBook 15 කියන laptop එක ගැන. ඉතින් අද මම කරලා තියෙන්නේ මේ laptop එකේ unboxing, මේකේ features ඒ වගේ මේකේ performance මොන වගේද කියලා. ඒකට තාත් මේකේ tech videos බලන්න ඕන නම් පහළ තියෙන subscribe button click කරලා අපි channel subscribe කරන්න. ඒ වගේ video වලින් bell icon click කරලා අපි අලුත්ම videos වල notifications ඔයාලට මෙන්න නම් කරන්න තිබා. එනම බලමු Asus VivoBook 15 laptop එක මොන වගේද කියලා. ඉතින් අපිට මේ විදිහට ලොකු පැකේජ් එකක් තමයි බලාගන්න පුළුවන් වෙන්නේ මේ ලැප්ටොප් එක. ඇතුලේ මේ විදිහට වෙනම පැකේජස් දෙකක් තියෙනවා. ඉතින් මේක පැකේජ් එකක් මේකේ ලැප්ටොප් බෑග් එක. ඉතින් අපිට normal backpack එකක් හම්බ වෙනවා Asus brand කරමු. ඊට පස්සේ අපි අනිත් පැකේජ් එක ගමු. මේක තමයි අපිට අපේ ලැප්ටොප් එක සහ අනිත් accessories බලාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ box එකේ එළිය අපිට බලාගන්න පුළුවන් Asus VivoBook 15 කියලා දාලා තියෙනවා. ඒ වගේම Asus branding එක වටේම තියෙනවා. ඒ වගේම මේකේ box එකේ පිටිපස්සේ මේ ලැප්ටොප් එකේ විස්තර වගේම මේකේ serial numbers වගේ දේවල්. ඉතින් මේක seal කරලා තියෙන මේ seal එක කැඩුවට පස්සේ අපිට මේ විදිහට මේක open කරගන්න පුළුවන්. ඉතින් මේක ඇතුලේ අපිට මේ විදිහට අපේ ලැප්ටොප් එක බලාගන්න පුළුවන්. මේ විදිහට cover එකක තියෙන බලන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ විදිහට paperwork කීපයක් බලාගන්න පුළුවන්. ඉතින් මේක අපිට warranty card එක ඒ වගේම මේ user manual එක වගේ දේවල් බලාගන්න පුළුවන්. ඒ වගේම අපිට මේකේ Asus brand කරපු charger එක බලාගන්නත් පුළුවන්. ඉතින් අපි මේ ලැප්ටොප් එක එළියට ගත්තට පස්සේ මේ දෙක තමයි බලාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි මේ ලැප්ටොප් එක open කරලා මේ විදිහට මේක power up කරගමු මුලින්ම. ඉතින් මේක on කරාට පස්සේ අපිට මේ විදිහට Asus logo එකත් එක්ක boot වෙනවා බලාගන්න පුළුවන් මේ ලැප්ටොප් එක. ඉතින් අපිට මේ ලැප්ටොප් එකේ Windows 10 Home original version එක බලාගන්න පුළුවන්. මේකේ original Windows key එකත් එක්ක තමයි එන්නේ. ඉතින් මේක internet connect වෙච්ච ගමන් automatically මේ Windows key එක activate වෙනවා. ඉතින් මේ ලැප්ටොප් එකේ appearance එක ගැන ටිකක් කතා කරලා ඉතින් මම මේ ලැප්ටොප් එක අරන් තියෙන්නේ blue කියන color එකකින්. ඉතින් අපිට මේක peacock blue කියන එක තමයි කියන්නේ. ඉතින් මේ peacock blue කියන්නේ මේක purple සහ blue අතර වෙනස් වෙනවා. මේ ලැප්ටොප් එකට වදින light එකට අනුව මේකේ color එක වෙනස් වෙනවා. ඒ වගේම මේක side එකෙන් බලද්දි වගේ වෙන color එකක් වගේ තමයි පේන්නේ. ඉතින් මේකේ blue සහ purple කියන එක තමයි වෙනස් වෙවි තියෙන්නේ. ඉතින් මේකේ main blue color එක තමයි බලන්න පුළුවන් වෙන්නේ. ඒ වගේ අපිට මේ විදිහට Asus logo එක ගහලා තියෙනවා මේ ලැප්ටොප් එකේ. ඒ වගේ අපි මේ ලැප්ටොප් එක open කරද්දී අපිට මේ විදිහට lift වෙනවා බලන්න පුළුවන්. ඒකේ keyboard එකේ තියෙන හරිය මේ විදිහට පොඩ්ඩක් උඩට ඉස්සෙනවා. ඉතින් මේක වෙන්නේ මෙන්න මේ ergo lift hinge එක නිසා. ඉතින් මේකෙදි වෙන්නේ මේ විදිහට display එකට මේ විදිහට කොටසක් තියෙනවා. ඉතින් මේ laptop එක open කරද්දී අපිට මේ විදිහට මේක යටට යනවා බලන්න පුළුවන්. එතකොට keyboard එකේ තියෙන කොට උඩට ඉස්සනවා. ඉතින් මේ ergo lift hinge එක නිසා මේ laptop එක හොඳට cool කරන්න පුළුවන්. මේකේ fans වලට එන්න හොඳ air flow එකක් ගන්න පුළුවන් වෙනවා මේක යටින්. ඒ වගේම මේක ටිකක් කිසිලා තියෙද්දි අපිට මේක ටිකක් පහසුයි keyboard එකේ type කරන්න සහ අනිත් වැඩ වලට. ඒ වගේ අපිට මේකේ keyboard එක බලන්න පුළුවන් වෙන්නේ chiclet keyboard එක. ඉතින් මේ chiclet keyboard එක අපිට මේ විදිහට backlit එක බලන්න පුළුවන්. ඉතින් මේ dark වෙලාවේ මේ keyboard එක පාවිච්චි කරනවා උඩම පහසුයි. backlit keyboard එකේ තව මේ විදිහට brightness level එක වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම අපිට මේ විදිහට touch pad එක බලන්න පුළුවන්. ඉතින් මේ touch pad එකෙත් පොඩි විශේෂත්වයක් තියෙනවා. මේ විදිහට මේ touch pad එකේ අපිට මේ buttons දෙකට වෙනම කොටසක් වෙන් කරලා නැහැ. ඒකේ මේ විදිහට right left buttons දෙක වටේටම තියෙනවා. ඒකේ මේ විදිහට යට විතරක් නෙමෙයි මේ විදිහට මැද හරිය වගේ click කරත් මේක click වෙනවා බලන්න පුළුවන්. මේ විදිහට ඇතුළට click වෙනවා. ඒ වගේම මේ touch pad එකේ touch feature එක මේ විදිහට මේ keys සාමාන්‍යයෙන් තියෙන තැන් වලත් වැඩ කරනවා. ඒක නිසා මේ යට ඉඳලා ගොඩක් මේ උඩට regulate මෙලු display එකේම mouse point එක යවන්න පුළුවන්. ඉතින් මේක මේ touch pad එකේ තියෙන ගොඩක් හොඳ වාසියක්. ඒ වගේම අපිට මේ විදිහට fingerprint sensor එකක් බලන්න පුළුවන්. ඉතින් මේ fingerprint sensor එකත් ගොඩක් හොඳට වැඩ කරනවා. Windows Hello option එකත් එක්ක අපිට ඉක්මනට login වෙන්න පුළුවන් අපේ laptop එකට. ඉතින් මේ fingerprint sensor එකත් ගොඩක් responsive fingerprint sensor එකක්. ඉතින් මේක අපිට processor එක ඒ වගේම අපි VGA ගැන විස්තරයක් තියෙනවා මේ විදිහට stickers වල. ඒ වගේම මේකේ nano display එක USB type C port එක ඒ වගේ ඒවල් ගැනත් මේ stickers වල සඳහන් කරලා තියෙන බලන්න පුළුවන්. ඉතින් අපි මේකේ තියෙන ports ගැන කතා කරොත් අපිට මේ විදිහට USB ports තුනක් බලන්න පුළුවන්. ඉතින් මේ USB ports වලින් දෙකක් normal USB 2.0 ports දෙක. අනිත් එක USB 3.0 port. ඉතින් මේ USB 3.0 port එකෙන් අපිට fast data transfer කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේ අපිට මේ විදිහට light indicators දෙකක් තියෙනවා. ඉතින් එකකින් power on status එක අනිත් එකෙන් charging දෙක නැත්නම් මේකේ battery level වගේ indicate කරන්න පාවිච්චි කරනවා මේ අනිත් light එක. ඒ වගේ අපි අනිත් side එකේ බැලුවොත් මේක අපිට charging port එක බලන්න පුළුවන්. අපිට මේ විදිහේ port එකක් තමයි බලන්න පුළුවන් වෙන්නේ. ඒ වගේ අපිට HDMI port එක, USB type C port එක, 3.5mm headphone port එක බලන්න පුළුවන්. ඒ වගේ අපිට මේකේ SD card reader එකක් තියෙනවා. ඉතින් මේකේ තියෙන micro SD card reader එකක්. ඒ වගේ අපි මේකේ උඩින් බැලුවොත් අපිට මේ විදිහට HD webcam එක බලන්න පුළුවන්. ඒ වගේ අපිට මේකේ light indicator එකක් තියෙනවා. මේ විදිහට webcam එක on වෙලා කියලා indicate කරන්නේ. ඒ වගේ මේකේ දෙපැත්තේ microphone array setup එකක් තියෙනවා. ඒක නිසා මේකේ stereo sound record කරන්න පුළුවන්. ඒකේ දෙපැත්තෙන් එන sound වෙන වෙනම record කරන්න වගේ දේවල් පුළුවන්. ඉතින් මේකේ ගොඩක්ම සාර්ථක නැහැ. ඒකට අපිට සාමාන්‍යයෙන් ගොඩක් හොඳ quality sound එක record කරන්න මේ microphone array setup එක පාවිච්චි කරන්න පුළුවන්. ඒක නිසා වෙනම external microphone setup කරන්න ඕනේ නැහැ. මේ විදිහට මේ microphone එකෙන් ගොඩක් හොඳ sound quality එකක් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම මේ laptop එකේ body එකේ උඩ කොටස aluminium වලින් උත් ඒ වගේම යට කොටස plastic වගේ material එකකින් උත් මා හදලා තියෙනවා. ඒ වගේ අපිට මේක rubber knobs බලන්න පුළුවන්. මේක ලිස්සන්න නැති වෙන්නේ. ඉතින් අපි දැන් මේ laptop එකේ size එක ගැන කතා කරමු. ඉතින් size එක ගැන කියද්දී අපි මේකේ dimensions වගේ මේකේ weight එක ගැනත් මම කතා කරනවා. ඉතින් මේකේ size සාමාන්‍යයෙන් පොඩි. මොකද සාමාන්‍ය 15.9 inch laptop එකක් අතර තියෙන කෙනෙක්ට
මේ ලැප්ටොප් එක අතර ගත්තොත් ගොඩම පොඩි සයිස් එකක් වගේ තමයි පේන්නේ. ඒ වුණාට මේක ඩිස්ප්ලේ එකත් 15.9 ඉන්ච් ඩිස්ප්ලේ එකක් තමයි තියෙන්නේ. ඒකේ මේක අර ලැප්ටොප් වල ඩිස්ප්ලේ සයිස් එකටම සමානයි. ඉතින් මේක පොඩි වෙන්නේ මේ විදිහට නැනෝ එජ් ඩිස්ප්ලේ එකක් තියෙන නිසා. ඉතින් මේ නැනෝ එජ් ඩිස්ප්ලේ එකේ අලුතින් එන ස්මාර්ට්ෆෝන්ස් වල වගේ බෙසල්ස් ගොඩම අඩු කරලා ඩිස්ප්ලේ එකට මුල් තැන දීලා තියෙනවා. ඉතින් ඒක නිසා අපි සාමාන්‍ය 15.9 ඉන්ච් ඩිස්ප්ලේ එකක් තියෙන ලැප්ටොප් එකක් එක්ක මේක කම්පෙයාර් කරලා බැලුවොත් සයිස් එකේ ගොඩ පොඩි වගේ තමයි පේන්නේ. ඉතින් ඒක නිසා අපිට මේක පාවිච්චි කරන්න ගොඩම පහසුයි. ඒ වගේම අපිට මේක ගොඩම ස්ලිම් විදිහට තමයි මේ ලැප්ටොප් එක බලන්න පුළුවන් වෙන්නේ. ඒක නිසා මේකේ weight එකත් ගොඩම අඩු වෙලා තියෙනවා. ඒ වගේම මේකේ weight එක 1.75 kilograms විදිහට තමයි බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක එක තැන් වලට අරන් ගිහලා වැඩ කරනවා නම් ගොඩම හොඳ ලැප්ටොප් එකක්. මේකේ weight එක අඩු නිසා සහ මේක compatibility ගොඩම වැඩි. මේක size එක අඩු නිසා. දැන් මේකේ ස්පෙක්ස් ගැන කතා කරමු. දැන් අපිට මේකේ Intel Core i7 8th generation processor එකක් තියෙනවා බලන්න පුළුවන්. ඒ වගේම මේකේ 8GB RAM එකක් තියෙනවා. ඒ වගේම අපිට මේකේ graphics card එක විදිහට Nvidia GeForce MX 230 කියන graphics card එක බලන්න පුළුවන්. ඒ වගේම අපිට මේකේ Intel graphics උත් තියෙනවා. ඉතින් අපිට ඕන නම් මේ දෙකටම අපිට ඕන විදිහට switch වෙන්න පුළුවන්. ඒ වගේම අපිට මේකේ 1TB hard drive එකක් තියෙනවා. ඒ වගේම අපිට මේකේ SSD slots තියෙනවා. ඒ වුණාට අපිට මේකේ normal විදිහට ගත්තී මේ laptop එකට SSD එන්නේ නැහැ. ඉතින් අපිට ඕන නම් මේ විදිහට SSDs වෙනම set කරගන්න පුළුවන්. ඕන නම් order කරලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ASUS ශ්‍රී ලංකාවකට ගිහිල්ලා ඒකට අපිට අවශ්‍ය විදිහට SSD එකක් set කරගන්න පුළුවන්. ඉතින් මේක SSD නැතුව මේක performance එච්චරම අඩුවක් නැහැ. ඉතින් මේක ගොඩක් හොඳට වැඩ කරන i7 processor එකක් සහ 8GB RAM එකක් තියෙන නිසා ගොඩක් හොඳ performance එකක් දෙනවා මේ laptop එකේ. ඉතින් මම මේකේ performance එක test කරන්න මම මේකේ games මුකුත් තාම play කරලා බැලුවේ නැහැ. ඉතින් මම අනිත් reviews බැලුවා. මේවා කියන විදිහට PUBG වගේ games ගොඩක් හොඳට high graphics දාලා play කරන්න පුළුවන්. ඉතින් video edit කරන අය දන්නවා සාමාන්‍ය video එකක් encode වෙන්න ලොකු වෙලාවක් යනවා. ඉතින් මේ laptop එක බලමු මේ විදිහට video එකක් encode වෙන්න කොච්චර වෙලාවක්ද යන්නේ කියලා. ඉතින් මේ තියෙන විනාඩි 5ක ගොඩක් හොඳ time remapping සහ effects වැඩි හොඳ වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එක මම කලින් ජෙෆ්න vlog එකක් දැම්මා. ඉතින් මේ වීඩියෝ එකේ ප්‍රොජෙක්ට් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේ ප්‍රොජෙක්ට් එක encode කරලා බලමු. ඒකට බලන්න පුළුවන් මේක encode දෙද්දී අපිට විනාඩි 5යි time එක වෙනවා. ඉතින් මේක සාහනේ edit කරන්න සතියකට වඩා කාලයක් ගියා. ඉතින් මේක encode දෙන්න අපිට විනාඩි 5ක විතර පොඩි කාලයක් යන්නේ. ඉතින් මම මේක වීඩියෝ එක high bit rate දාලා තමයි encode කරන්නේ. විනාඩි 5ක කාලයක් තමයි මේ laptop එකේ වීඩියෝ එක encode වෙන්න ගන්න. ගොඩක් හොඳ performance එකක් දෙනවා මේ laptop එකේ. ඉතින් මේක ඩිස්ප්ලේ ගැන කතා කරමු. ඉතින් මේක අපිට එඩිටිං වලට හරි යන විදිහටම තමයි ඩිස්ප්ලේ එකත් ගොඩක් හොඳට තියෙනවා. ඉතින් මේක අපිට 15.9 ඉන්ච් ඩිස්ප්ලේ එකක් තියෙනවා කලින් කියපු විදිහටම. ඒ වගේම මේක නැනෝ එජ් ඩිස්ප්ලේ එකක්. ඉතින් මම මේක ගැන කලින් කිව්වා. ඒ වගේම මේක ඇන්ටි ග්ලෙයාර් පැනල් එකක්. මේ විදිහට අපි ලයිට් සෝස් එකක් මේ ඩිස්ප්ලේ එකට ඩිරෙක්ට්ලි වැදුනොත් මේක එච්චරම රිෆ්ලෙක්ට් වෙන්නේ නැහැ. අපි ඇන්ටි ග්ලෙයාර් පැනල් එකක් නැති ඩිස්ප්ලේ එකක් එක්ක කම්පෙයාර් කරමු. ලයිට් එකක් වැදුනොත් මේක ඒ වෙලෙම රිෆ්ලෙක්ට් කරනවා. ඒ නිසා ඩිස්ප්ලේ එකේ තියෙන දේ හරියට පේන්නේ නැහැ. ඒ වුණාට මේ ලැප්ටොප් එකේ මේක ඇන්ටි ග්ලෙයාර් පැනල් එකක්. ඒක නිසා මේ ඩිස්ප්ලේ එකේ තියෙන දේවල් ගොඩක් හොඳට පේනවා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක Full HD 1080p ඩිස්ප්ලේ එකක්. ඒ වගේම මේක IPS පැනල් එකක්. මේ IPS කියන්නේ true colors පේනවා කියන එක. ඉතින් ඒකේ මේකේ අපේ ඇහැට පේන ඇත්තම colors ඒ විදිහටම මේ ඩිස්ප්ලේ එකෙන් පේනවා. අපි සාමාන්‍ය ෆිල්ම්ස් වගේ බලද්දි මේකේ ගොඩක් හොඳ වීඩියෝ ක්වොලිටි එකක් බලා ගන්න පුළුවන්. මේකේ colors එහෙම ගොඩක් ලස්සනට පේනවා. ඒ වගේ අපි මේකේ ස්පීකර්ස් ගැන කතා කරොත් අපිට මේකේ සවුන්ඩ් වලට බලන්න පුළුවන් මේ Sonic Master Technology එකෙන් තියෙන ස්පීකර්ස් දෙකක්. ඉතින් මේකේ ස්පීකර්ස් දෙක මේ විදිහට යටින් තමයි බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ පොඩි අවාසියක් තියෙනවා. මේ විදිහට මේසෙකින් තිබ්බොත් නම් මේකේ සවුන්ඩ් ක්වොලිටි ගොඩක් හොඳයි. මොකද ස්පීකරෙන් ඩිරෙක්ට්ලි එන සවුන්ඩ් එක මේසෙට වැදිලා අපේ කනට එනවා. ඒ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේකට සිස්ටමක් විදිහට මේ කාඩ් එක අඳුන්වන්න පුළුවන්. ඒ වුණාට අපි මේක ඇඳක වගේ තිබ්බොත් මේ විදිහට ස්පීකර්ස් දෙක වැහෙනවා. ඉතින් එතකොට ක්වොලිටි එක අඩු වෙලා තමයි ඇහෙන්නේ. මේකේ හොයාගන්න පුළුවන් ආඩ් නම්බර් එක. වගේම පින් නම්බර්ස් වගේ දේවල් ගන්න පුළුවන්. මේ මොනවා කරන්නද? මේ වගේම මේකේ ක්වොලිටි එක වගේම ලවුඩ්නස් එක අඩු වෙනවා. ඉතින් ඒක නිසා මේක මේසයක් උඩ තියෙද්දි හොඳයි. ඒ වුණාට මේක ඇඳක වගේ තියෙද්දි ඒකේ ස්පීකර්ස් වලට පොඩි බාධාවක් ඇති වෙනවා. මේක සවුන්ඩ් ක්වොලිටි එක හරියටම දෙන්න. ඒ වුණාට අපිට මේකේ සවුන්ඩ් ක්වොලිටි එක නම් ගොඩක්ම හොඳයි. ඉතින් ඒක නිසා මේකේ ෆිල්ම් බලන්න වගේ නම් ගොඩක්ම හොඳ ලැප්ටොප් එකක්. දැන් මේක කූලින් ගැන කතා කරමු. දැන් අපිට මේකේ normal fan cooling තමයි බලන්න පුළුවන්. ඉන්නේ මේකේ fan එකේ ලොකු sound එකක් එන්නේ නැහැ සහ fan එක ගොඩක් වෙලාවට activate වෙන්නේ නැහැ. ඒක මේක ගොඩක්ම heat වෙන්නේ නැහැ. ඉතින් මේකේ fan එක activate වෙනවා මම දැක්කේ මේ විදිහට Premiere Pro වීඩියෝ එකක් encode කරද්දි. ඉතින් මේක පාවිච්චි කරන්න නම් මාස 7 වෙනවා. තාමත් මේ laptop එකේ fan එක active වුණේ දෙතුන් පාරයි. ඒකත් මේ විදිහට ගොඩක්ම heavy work කරද්දි විතරයි. ඉතින් ඒකේ තේරුම මේක පිටචරටම heat වෙන්නේ නැහැ කියන එක. ඉතින් අපි මේක battery life එක ගැන කතා කරමු. ඉතින් අපිට මේ විදිහට 5 hours battery life එක බලන්න පුළුවන් මේ laptop එකේ. ඉතින් මේ 5 hours කියන එක අපි පාවිච්චි කරන විදිය අනුව වෙනස් වෙනවා. ඉතින් අපි උදාහරණයක් විදිහට ගොඩාක් ලොකු වීඩියෝ encode කරොත් මේක ඉක්මනට battery බහිනවා. මේක battery පැය 3ක් වගේ තමයි තියෙන්නේ. එහෙම නැත්නම් අපි normal වැඩවල පාවිච්චි කරොත් මේක පැය 5ක් 6ක් 7ක් වගේ මේක extend වෙනවා මේක battery life එක. ඒ වගේම මේක charge වෙන්න ගන්නේ පැය එකමාරක් වගේ. ඉතින් මේක විනාඩි 49න්
160ක් යනකම් charge වෙනවා. ඉතුරු 140 තමයි ටිකක් slow charge වෙන්නේ. ඉතින් ඒ ටිකත් එක්ක බලපුවාම මේකේ පැයකමාරකින් විතර මේ laptop එක full charge කරගන්න පුළුවන්. ඒ වගේම මේ ලැප්ටොප් එක ඇතුලේ අපි බලන්න පුළුවන් MyAsus කියලා app එකක් තියෙනවා. ඉතින් මේකෙන් අපිට මේකේ drivers install කරගන්න වගේම software upgrade ලබා ගන්න. ඒ වගේම මේකේ hardware features ගැන බලා ගන්න ගොඩක් පහසුයි. ඒ වගේම අපිට මේකේ battery settings කීපයක් තියෙනවා. අපිට මේක පාවිච්චි කරන විදිය අනුව වෙනස් කරගන්න පුළුවන්. අපිට මේකේ battery life එක ගොඩක්ම තියාගන්න පුළුවන් මේ software components එක පාවිච්චි කරලා. ඉතින් මේක අපි boot time එක බැලුවොත් අපිට තප්පර 20ක විතර කාලයක් යනවා. මේකේ SSD එක නැති නිසා. ඉතින් SSD තියෙන version එකක් ගත්තොත් තප්පර 6ට විතර සීමා වෙනවා. ඉතින් මේකේ තප්පර 20ක් කියන එක ලොකු වෙලාවක් නෙමෙයි. මොකද අපි සාමාන්‍ය desktop PC එකක් එක compare කරලා බැලුවා අපිට මේ ටයිම් එක ගොඩක් හොඳටම ඇති. ඉතින් මේ දෙත් තමයි ඔයාලට මේ ලැප්ටොප් එක බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතනවා මේකේ ෆීචර්ස් සහ මේකේ ස්පෙસિෆිකේෂන්ස් ගොඩක් හොඳට විස්තර කරා කියලා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න. ඒ වගේම තවත් මේ ලැප්ටොප් එක ගැන ප්‍රශ්න තියෙනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඉස්සරහට තවත් මගේ ටෙක් වීඩියෝස් ඕන නම් පහළ තියෙන subscribe button click කරලා අපේ channel subscribe කරන්න. ඒ වගේම අපි ඉස්සරහට දාන වීඩියෝස් වල notification එක ගෙන ගන්න ඕන නම් ඊට පස්සේ මේ bell icon එක click කරලා අපි අලුත් updates ඔයාලට මේ නෑනම් කරන්න. තව එනම තවත් වීඩියෝ එකකින් ආයෙත්